සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා KaviStudioMaster YouTube channel එකට. ඉතින් මම ගොඩ කාලයකට පස්සේ තමයි YouTube channel එකට අලුත් වීඩියෝ එකක් අප්ලෝඩ් කරන්නේ. ඉතින් ආසන්න වශයෙන් මාසයක් වගේ කාලයක් විතර දැන් ගෙවිලා තින්නේ. මගේ channel එකේ අවසන් වීඩියෝ එක දාලා. ඉතින් අද වීඩියෝ එකේදී අපි කතා කරන්න යන්නේ MacroVideography ගැන. ඉතින් මේ MacroVideography ගැන මුල සිට මේ වීඩියෝ එකෙන් ඔයගලන්ට ඉගෙන ගැනීමට හැකියාවක් තියෙනවා. මම මේ YouTube channel අතරින් ලංකාවේ පුද්ගලයෙක් මම දන්න තරමින් MacroVideography සම්බන්ධව මේ විදිහට education නැත්තම් උගන්වන දෙයක් කරලා නැති නිසා මම හිතුවා MacroVideography ගැන වෙනම ඔයගලන්ට පොඩි විස්තරයක් දෙන්න. ඉතින් ඒකට මම කරපු MacroVideography එකක් දැන්ටවත් මගේ ෆෝන් එකේ මම පටිගත කරලා තිනවා. ඉතින් මම හිතනවා දැන් මේ වීඩියෝෙන් පස්සේ මේ කොටසෙන් පස්සේ ඊළඟට මේ වීඩියෝ එක දාන්න. ඉතින් අපි වැඩි කතා නොකර අපේ MacroVideography එක බලලා එමු. ඉතින් ඔයාලා මේ දැන් බලපු වීඩියෝ එකෙන් උගන්ට දල අදහසක් ලැබෙන්නේ නැති මොකක්ද මේ MacroVideography කියන්නේ කියලා. ඉතින් MacroPhotography කියන්නේත් මේ විදිහම තමයි. ඉතින් ගොඩ දෙනෙක් අහලා ඇත්තේ MacroPhotography ගැන. MacroPhotography කිව්වම අපි දන්නවා සාමාන්‍යයෙන් ඔය දැන් වෙනකොට නම් Facebook pages වලත් දැන් තියෙනවා මේ MacroPhotography. නැත්නම් අපි කියනවා මේ කෘමීන්ගේ පොඩි කෘමීන්ගේ photos. ඉතින් ගොඩක් වෙලාවට අපි දන්නවා මේ බහුතරයක් phones වල දැන් MacroPhotography ඉතාම ලස්සට කරන්න පුළුවන්. ඉතින් MacroPhotography වගේම තමයි ගොඩ දෙනෙක් උවමනාවක් දක්වන්නේ නැති ෆීල්ඩ් එකක් තමයි MacroVideography කියන්නේ.
මැක්‍රෝ ෆොටෝග්‍රැෆි වගේම තමයි මේ මැක්‍රෝ වීඩියෝග්‍රැෆි එකක් කියන්නේ. ඔයාලා මේ දැන් බලපු වීඩියෝ එකෙම ගන්න දල අදහසක් ගන්න පුළුවන්. මේ මැක්‍රෝ වීඩියෝග්‍රැෆි එකක් කියන්නේ මේ කෘමියෙක්ගේ නැත්තම් අපි සාමාන්‍යයෙන් කියව කෘමියෙක්ගේ චර්යා රටාවක් වීඩියෝ එකක් විදිහට මේ කුඩා වීඩියෝ දර්ශනයක් විදිහට පටිගත කරගන්න එක. මේක ටිකක් අමාරු වැඩක්. අපි හිතනට වඩා ගොඩක් සරල වෙන්නේ නැහැ මේ මැක්‍රෝ වීඩියෝග්‍රැෆි කරනකොට මැක්‍රෝ ෆොටෝග්‍රැෆි තරම්. සාමාන්‍ය මැක්‍රෝ ෆොටෝග්‍රැෆි වලට ටිකක් මහන්සියක් දරන්න ඕනේ. සාමාන්‍යයෙන් කෘමියෙක්ගේ ෆොටෝ එකක් වගේ ගන්න ගොඩ දෙනෙක්ට මේක සාමාන්‍යයෙන් සරලව සිද්ධ වෙන දෙයක්. ඉතින් මේ මැක්‍රෝ වීඩියෝග්‍රැෆි එකට අපිට අනිවාර්යෙන් අවශ්‍ය වෙනවා ලෙන්සස් කිට් එකක්. ඉතින් ලෙන්සස් කිට් එකක් ගන්නකොහම ගොඩ දෙනෙක් බය වෙනවා ලෙන්සස් කිට් එකක් ගන්න බෑනේ. කොහොමද මේක කැමරාවක් නෙමෙයි මං ගාව තියෙන මොබයිල් ෆෝන් එකක් නේ කියලා. ඉතින් අපි මෙතනදී කතා කරන්නේ මොබයිල් මැක්‍රෝ වීඩියෝග්‍රැෆි. එතකොට මොබයිල් එකෙන් අපිට පුළුවන් මොබයිල් එකට දැන් අපි දන්නවා සාමාන්‍යයෙන් දැන් නොදන්න කෙනෙක් නැහැ මොබයිල් ලෙන්සස් කිට් එක. ඉතින් මේ ලෙන්සස් කිට් එක විශාල ගාණක් වෙන්නේ නැහැ. මම මිලදී ගත්තේ daras.lk එකෙන්. ඉතින් daras ගැන කතා කරනකොට ගොඩ දෙනෙක්ගේ තියෙන චෝදනාවක් තමයි මේ daras එකේ තියෙන මේ බඩු ගණන්. සාමාන්‍යයෙන් ඇවරේජ් මම රුපියල් 330ක් වගේ සුළු මුදලකට මෙන්න මේ ලෙන්සස් කිට් එක daras එකෙන් ගෙන්න ගත්තා. ඉතින් මේ ලෙන්සස් කිට් එක ගැන රිවිව් එකක් මම ඊළඟ වීඩියෝ එකෙන් ගේන්න බලාපොරොත්තු වෙනවා අනිවාර්යෙන්ම. ඉතින් මේ ලෙන්සස් කිට් එක ගැන කතා කරනකොට මේකේ ප්‍රධාන වශයෙන් ලෙන්සස් කිට් එක තුලදී ලෙන්සස් තුනක් දක්නට ලැබෙනවා. ඒ කියන්නේ අපිට සාමාන්‍යයෙන් මැක්‍රෝ ලෙන්ස් එක අපි ප්‍රධාන වශයෙන්ම දකිනවා. ඊපස්සේ ෆිෂ් අයි ලෙන්ස් එක ඊළඟට වයිඩ් ඩේන්ජර් ලෙන්ස් එක. ඉතින් මේ ලෙන්සස් තුනෙන්ම ඔයගලන්ට ෆොටෝග්‍රැෆිද වීඩියෝග්‍රැෆිද කරන්න පුළුවන්. ඉතින් මේ අතරේ ඔයගලන්ට දැන් පේනවා ඇත්තේ මේ මැක්‍රෝ ෆොටෝග්‍රැෆි කරපු හැටි, මැක්‍රෝ වීඩියෝග්‍රැෆි කරපු හැටි හරි සරල සිද්ධාන්තයක් මේක. ලොකුවට දේවල් කරන්නේ නැහැ, සුළු මහන්සියක් දරන්න ඕනි. ඉතින් මෙතනදී අපි මේ මැක්‍රෝ වීඩියෝග්‍රැෆි එකක් කරනකොට අපි දැන් කෘමියෙක්ගේ වීඩියෝ එකක් කරනවා කියලා හිතමු. දැන් මේ මැක්‍රෝ වීඩියෝග්‍රැෆි වල ප්‍රධානම ඔය කෘමි සතුන් වගේනේ වීඩියෝග්‍රැෆි කරන්නේ. එතකොට මෙතනදී අපි සතාට හානියක් නොවන ලෙස සතාව පටිගත කරගන්නවා කැමරාවට. සමහරවිට අපිට ට්‍රයිපෝඩ් එකක් පාවිච්චි කරොත් බොහෝ දුරට ට්‍රයිපෝඩ් එක අරන් බලන්න පුළුවන් මේ සත්‍යව පහසුවෙන් සත්‍යයේ මේ චර්යාව. විශේෂයෙන් අපි කිව්වොත් කූඹියෙක්ගේ සාමාන්‍ය චර්යාවක් රෙකෝඩ් කරනවා කියන්නේ ටිකක් අමාරු වැඩක්. නමුත් ඇවරේජ් ඔයගන්ට ෆෝන් එක පාවිච්චි කරලා මේ ලෙන්සස් කිට් පාවිච්චි කරලා ලස්සන වීඩියෝ එකක් කරන්න බැරි කමක් නැහැ. ඉතින් මම මේ කලින් කරපු වීඩියෝ එකත් සම්පූර්ණ මොබයිල් ෆෝන් එක පාවිච්චි කරේ. ඇතැම් වෙලාවට මෙතනදී මම ට්‍රයිපෝඩ් එකක් පාවිච්චි කරා. සාමාන්‍යයෙන් මම අත් දෙකෙන් අල්ලන් වීඩියෝ කරපු අවස්ථා තියෙනවා. ඉතින් මෙතනදී පොඩි මහන්සියක් ගන්න වෙන්නේ ලොකු මහන්සියක් දරන්න වෙන්නේ නැහැ. සාමාන්‍යයෙන් ලේසි කිසිම පුද්ගලයෙක් කරන්නේ නැති වැඩක්. බහුතරයක් දෙනෙක් කරන්නේ නැති වැඩක් තමයි මැක්‍රෝ වීඩියෝග්‍රැෆි. ගොඩ දෙනෙක් කරන්නේ මැක්‍රෝ ෆොටෝග්‍රැෆි. අපි දන්නවා අනාතවත් Facebook pages වලත් යනවා මේ මැක්‍රෝ ෆොටෝග්‍රැෆි. පොඩි කෘමි සතුන්ගේ. ඉතින් ෆොටෝග්‍රැෆි වලට වඩා ගොඩ දෙනෙක් යොමු වෙන්නේ නැති දෙයක් තමයි මේ වීඩියෝග්‍රැෆි නිසා මම මේ මැක්‍රෝ වීඩියෝග්‍රැෆි වීඩියෝ එක අද ගෙනාවා. ඉතින් මෙතනදී ඔයාලට වීඩියෝ එඩිට් කරන්න හොඳ software එකක් පාවිච්චි කරන්න පුළුවන්. මම මූලිකව නැත්තම් බේසිකලි මම පාවිච්චි කරන software එක තමයි Filmora 9 software එක. මේක ගොඩක් වෙලාවට මේකට RAM එක ඕනේ නැහැ වැඩි වශයෙන්. මේක ඉතින් මගේ ලැප්ටොප් එකට අනුව තමයි මම මේක තීරණය කරන්න වැඩි මම PC එක නෑ. නමුත් ඇවරේජ් මගේ ලැප් එක තුලදී මේ වීඩියෝ එකක් එඩිට් කරගන්න පුළුවන්. දැන් මේ රෙකෝඩ් කරපු වීඩියෝ එක මම රෙකෝඩ් කරලා තියෙන්නේ 1080p 60 fps වලදී. කියන්නේ සාමාන්‍ය අපි ෆෝන් එක රෙසලූෂන් කරන වීඩියෝ රෙකෝඩ් එකෙන්ම තමයි රෙසලූෂන් කරන්නේ. මේක fps වගේ පොඩ්ඩක් වැඩි වෙලා තිනවා. ගොඩක් වෙලාවට 30 fps තමයි තියෙන්නේ. 60 fps දක්වා මේක වැඩි කරගන්න පුළුවන් ෆෝන්ස් උත් තියෙනවා. ඒක උගන් ලස්සන වීඩියෝ එකක් කරන්න පුළුවන්. ගොඩ දෙනෙක් මේව දකින්නේ නැහැ. ෆොටෝ ගහන එකත් එක මැක්‍රෝ ෆොටෝග්‍රැෆි වලදී ප්‍රධාන වශයෙන් අපිට දකින්න නැති පැත්ත ෆොටෝ වලට ගත හැකි. නමුත් මැක්‍රෝ වීඩියෝග්‍රැෆි වලදී ඒගොල්ලන්ගේ චර්යා රටාව අපිට පැහැදිලිව පෙන්වන්න පුළුවන් වීඩියෝ එකක් තුලින්. ෆොටෝ ගන්නට වඩා මම හිතනවා අර අපිට පොඩි කෘමින්ගේ චර්යා රටාව මේ විදිහට වීඩියෝ එකක් තුලින් ගේන්න පුළුවන් නම් ගොඩක් වටිනවා කියලා. කෙනෙක් දකින්න නැති දෙයක් අපි යාට පෙන්වනවා වගේ අදහසක්. ඉතින් මම කියන්නේ මැක්‍රෝ වීඩියෝග්‍රැෆි එකක් කරන්න කියලා. ඉතින් ඒක මම කරන දෙයක්. ඒ කියන්නේ මම සාමාන්‍යයෙන් වෙලිට් කරන දෙයක්. මැක්‍රෝ ෆොටෝග්‍රැෆි වලට වඩා මැක්‍රෝ වීඩියෝග්‍රැෆි. කූඹියෙක්ගේ වෙන්න පුළුවන්, දනබුවෙක්ගේ වෙන්න පුළුවන් මේ වගේ සතුන්. මිනිස්සු වැඩිපුර ඒවා පිළිබඳ කියන්නේ උන්ගේ අභ්‍යන්තරය දකින්නේ නැහැ, ඉන්න තැන දකින්නේ නැහැ, හරි විදියට හැම වෙලේම ඇසට ගැටෙන්නේ නැහැ. නමුත් අපිට අර වීඩියෝ එකක් තුලින් ඔයගන්ට ඒක පෙන්වන්න පුළුවන්. මෙන්න මේ මැක්‍රෝ වීඩියෝග්‍රැෆි තුලින්. ඉතින් ඔයාලට කලින් කිව්වා වගේ මට හිතෙනවා මේ වීඩියෝ එක තුලින්ම ඔයගලන්ට මැක්‍රෝ වීඩියෝග්‍රැෆි ටිප්ස් කීපයක් දෙන්න. ඉතින් ඒ අතරේ මම පළවෙනිට කලින් කිව්වා වගේම ඔයගොල්ලෝ යූස් කරන ට්‍රයිපෝඩ් එකක්. ඉතින් ඔය සත්ත්වෙක්, ඒ කියන්නේ අපි කියන සතෙක් ඉන්න තැනක නම් චුට්ටක් ට්‍රයිපෝඩ් කරලා ෆෝන් එක වාට එතන එක විදියකට ඉන්න අමාරුම නම් ඔයාලට පුළුවන් ට්‍රයිපෝඩ් එකක් පාවිච්චි කරන්න.
නැත්නම් ඔය අත් දෙකෙන් අල්ලන් මේක වීඩියෝ කරන්න. ඉතින් ඕගලන්ට සාමාන්‍ය මේ අත් දෙකෙන් අල්ලනකොට සතාගේ ඉන්න ස්වරූපයත් එක්ක ඕගලන්ගේ අත් දෙකෙන් සාමාන්‍ය ෆෝන් එක ෂේක් වෙන්න පුළුවන්. එල්ලෙන්න පුළුවන් නිසා මම videography tips වීඩියෝ එක මම කාඩ් එකක් විදියට දාන්නම්. ඒ වීඩියෝ එක තුල තියෙන ඕගලන්ට tripod එකක් නැතුව කොහොමද අපේ වීඩියෝ එක ස්ටේබල් කරන්න හැටි. ඉතින් ස්ටැබිලයිස් විදියට ඒ කියන්නේ හොඳ ස්ටැබිලයිස් එකක් ගන්න පුළුවන් ඇප්ලිකේෂන් එකක් සම්බන්ධව මම කලින් videography tips වීඩියෝ එක තුලින් ඕගලන්ට කතා කරලා තියෙනවා. ඉතින් මම උඩ කාඩ් එකක් විදියට දාන්නම් ඒ videography tips වීඩියෝ එක. ඉතින් tripod එකක් වෙන්න පුළුවන් නැත්නම් ඔයාලට පුළුවන් අත් දෙකෙන් අල්ලන්න. ඉතින් ඒ වගේම තමයි ඕගලන්ට අනිවාර්යෙන් මතක් කරන්න ඕනේ සාමාන්‍යයෙන් මේකට මම අනිවාර්යෙන් ඕන කිව්වා මැක්‍රෝ ලෙන්ස් එකක්. ඒකින්ද මම කිව්වා ලෙන්සස් කිට් එකක් ගන්න. ඉතින් සාමාන්‍ය මේ ලෙන්සස් කිට් එක ක්ලිප් කරන හැටි ගොඩ දෙනෙක් දන්නේ. ගොඩ දෙනෙක් ඒ වගේම මේ මැක්‍රෝ ලෙන්ස් එකට ඒ කියන්නේ ගොඩ දෙනෙක් මැක්‍රෝ ලෙන්ස් එක ගැන දන්නේ නැති නිසා මැක්‍රෝ ලෙන්ස් එක ගත්තයින් පස්සේ තියෙන ප්‍රශ්නයක් තමයි මේ බොඳ වෙනවා කියන දේ. ඉතින් මේක ගොඩක් වෙලාවට සිද්ධ වෙන්නේ සබ්ජෙක්ට් එකට ලං නොවුනහම. සබ්ජෙක්ට් එකට ලං වුණා නම් මේ මැක්‍රෝ මේ වීඩියෝග්‍රැෆි කරන මේ මැක්‍රෝ ලෙන්ස් එක බොඳ වෙන එක අඩු වෙනවා. ඉතින් මේක බොඳ වුණාම හිතන්නේ එක්ක ලෙන්ස් එක කැඩිලා නැත්නම් ලෙන්ස් එක පේන්නේ නැහැ මොකක් හරි ප්‍රශ්නයක් කියලා. මැක්‍රෝ ලෙන්ස් එකේ සාමාන්‍ය විදිය තමයි ඒක. ඒ කියන්නේ අපි සාමාන්‍ය ෆෝන් එකට ක්ලිප් කරාම ඒ කියන්නේ ෆෝන් එකට මේක තියෙන ක්ලිප් එකක් විදිහට මේ ක්ලිප් එක අපි ෆෝන් එකට සම්බන්ධ කරනවා අපේ ලෙන්ස් එකේකට සෙට් කරලා. එතකොට මෙතනදී වෙන්නේ ෆෝන් එක මුලින්ම බොඳ වෙනවා වගේ කැමරා ඇප් එකට ගියාම ඇත්තටම මේකෙදි බොඳ වීමක් සිද්ධ වෙන්නේ නැහැ. මේක අපි යම්කිසි සබ්ජෙක්ට් එකක් ළඟටම ගිහිල්ලා තියාගත්තාම තමයි මේක ඉතාලම පැහැදිලිව පේන්නේ. ඒ කියන්නේ ගොඩක් වෙලාවට සතෙක්ගේ ෆොටෝ එකක් ගන්න තමයි ඒ හින්දාමයි මේ මැක්‍රෝ ලෙන්ස් එක නිර්මාණය කරන්නේ. ඒ කියන්නේ ගොඩක් වෙලාවට කෘමීන්ගේ වගේ. ඒ කියන්නේ විශාල සත්තුන්ගේ නෙමෙයි කෘමීන්ගේ වගේ ෆොටෝස් තමයි බහුතරයක් මේ මැක්‍රෝ ෆොටෝග්‍රැෆි මේ කියන්නේ මැක්‍රෝ මේ ලෙන්ස් එකෙන් පාවිච්චි කරන්නේ. කෘමීන්ගේ ෆොටෝග්‍රැෆි විතරක් නෙවෙයි කෘමීන්ගේ වීඩියෝග්‍රැෆිත් මේ ලෙන්ස් එකෙන් අපිට කරන්න පුළුවන්. ඉතින් ඊළඟට මේ අපි දන්න ලේසර් කිට් කීපයක් තියෙනවා. ඉතින් මේ ගැන අපි සවිස්තරාත්මකව ඊළඟ වීඩියෝ එකෙන් මම කතා කරන්න බලාපොරොත්තු වෙනවා. මම ලෙන්ස් එක ගත්තේ දරස් එකෙන්. ඒ පිළිබඳව මම පැහැදිලි විස්තරයක් ඊළඟ වීඩියෝ එකෙන් ගේනවා. එතකොට ඔයගලන්ටත් පහසුවෙන් මිලදී ගන්න පුළුවන්. ඉතින් මම දැනගත්ත පරිදි මගේ වීඩියෝස් ගොඩක් වෙලාවට අන්බොක්සින් සහ රිවිව්ස් බලන්න ගොඩ දෙනෙක් කැමතියි කියන ප්‍රේක්ෂක සෙට් එකක් තමයි මගේ දැන් channel එකේ ඉන්නේ. ඒ කියන්නේ මම කලින් වීඩියෝ එකක් කරා ඇක්ෂන් කැමරාව සම්බන්ධව. ඒකේ samples videos ගොඩ දෙනෙක් ඉල්ලලා තිබ්බා. ඉස්සරහට මම videos වලින් ඒවා ගේන්න බලාපොරොත්තු වෙනවා. මේක දැන් මේ කරන්නේ මගේ සාමාන්‍ය මේ macro videography කියන field එකේ කෙනෙක් නැති නිසා මම මේ වීඩියෝ එක තෝරගත්ත කරන්න. ඒ කියන්නේ ගොඩ දෙනෙක් macro photography කරනවා. නමුත් macro videography කරන ප්‍රතිශතය ගොඩක්ම අඩුයි. මේක හරි සරල වැඩක්. මේක ගොඩක් ලේසි වැඩක්. කෙනෙක්ට කරන්න පුළුවන් වැඩක්. මිනිස්සු දකින්න නැති දේවල් කරන්න පුළුවන් නිසා තමයි අපි ගොඩක් කරාට කරන්න ඕනේ එකම දේ නෙමෙයි. දැන් ගොඩ දෙනෙක් macro photography දැක්කත් macro videography දකින්නේ. නමුත් මෙතනදී අපිට macro videography එකක් කරහා අර දකින්න නැති වීඩියෝ එක පෙන්වන්න පුළුවන්. ඉතින් අපි දැන් macro videography ගැන සියල්ල අපිට අවශ්‍ය දේවල් කතා කරලා ඉවරයි. දැන් ඉතින් මෙච්චරයි මගේ වීඩියෝ එක. ඉතින් දැන් ඔයගලන්ට පුළුවන් අවශ්‍ය නම් වීඩියෝ එකකින් වත් වෙන්න. මොකද දැන් මම කතා කරන්නේ මම වීඩියෝ එකක් ගේන්න ඇයි පරක් වුණේ. ඒ කියන්නේ දැන් මාසෙක වගේ කාල වකවානුවක් ගෙවිලා තිනවා. මම මේ දාන වීඩියෝ එක දාන්නේ මාසයක් විතර පස්සට ගිහිල්ලා. එතකොට ඇයි මේකට හේතුව මේ දේවල්. මම ඉස්සරහට මම මේ වීඩියෝ එකේදී කිව්වා හයිපර්ලැප්ස් ගැන තමයි මම අවසානට හයිපර්ලැප්ස් ගැන වීඩියෝ එකක් කරනවා. ඉතින් මම ඒක බලාපොරොත්තු වෙමින් ඉඳියා. නමුත් මේ කොවිඩ් සිටුේෂන් එකත් එක්ක මට ගෙදරින් එළියට ගිහිල්ලා වීඩියෝ එකක් කරන්න බැරි තත්ත්වයක් තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ දන්නේ නැති මගේ මේ සබ්ජෙක්ට් එක මොකද්ද? මේ channel එකේ basically වෙන්නේ ඔයගොල්ලෝ channel එක ගැන කතා කරාම photography සහ videography. photography videography කියන්නේ අපි ගෙදර ඇතුළතදී අපිට ගෘහස්ත ෆොටෝ ගන්න පුළුවන්, වීඩියෝ කරන්න පුළුවන්. නමුත් ගොඩක් වෙලාවට සාමාන්‍ය පුද්ගලයෙක්, ඒ කියන්නේ පුද්ගලයාට මේක වෙනස් වෙනවා. ඉඩ තියෙන්න පුළුවන්, නිවෙස් වල සමහරවල් නිවෙස් වල ඉඩ නැති වෙන්න පුළුවන්. ඉතින් මේ ප්‍රශ්න ගොඩකට මුහුණ දෙන්න වෙනවා. ඒ අතරින් ගත්තාම වීඩියෝ ගොඩක් කරන්න මහන්සි වෙනවා. එතකොට මට ගෙදරින් එළියට ගිහලා මට ගොඩක් වීඩියෝස් කරන්න ආසාවක් තියෙනවා. නමුත් ඒ දේ කරගන්න බෑ. මේ කොවිඩ් තත්ත්වය එන්න වැඩි වෙනවා. ඉතින් ඒත් එක්කම ඔයගලන්ට විශේෂයෙන් කියන්න ඕනි මේ තත්ත්වය ගොඩක් වෙලාට ආරක්ෂා වෙලා ඉන්න අත්‍යවශ්‍යම කරුණකට විතරක් ගෙදරින් එළියට යන්න ආරක්ෂා වෙලා ඉන්න ඕනි කාලයක්. ඉතින් ගෙදරින් යවන්නේ නැහැ මාවත්. ඉතින් මමත් මේ විශාල වයසක පුද්ගලෙක් නෙමෙයි, ලොකු වයසක කෙනෙක් නෙමෙයි. ඉතින් ඒ හින්දා මට වීඩියෝ එකක් කරන්න ගොඩක් අමාරුයි. නමුත් දැන් තත්ත්වය අනුව යම්කිසි මට්ටමකට මට වීඩියෝ එකක් ගෙදර තුලදීම කරගන්න උත්සාහ කරන උපරිමය. ඉතින් ඒ හින්දා ටික කාලයක් යනවා අනිවාර්යෙන් ඒකත් මතක තියාගන්න ඕනේ. මොකද ඒ වගේම මගේ channel එකේ ගොඩාක්ම රෑන්කින් අඩු වෙලා, likes අඩු වෙලා, කලින් ආපු views ප්‍රමාණය ගොඩක්ම අඩුයි. ඒ හේතුව මම නිසි පරිදි වීඩියෝස් දාන්නේ නැහැ.
ඉතින් අනිවාර්යෙන් YouTube ක්‍රියේටර් කෙනෙක් වුණාම සතියකට වීඩියෝස් දෙකක්වත් අප්ලෝඩ් කරන්න ඕනි. ඒක සාමාන්‍යයෙන් YouTube එකට එන කෙනෙක්ට අනිවාර්යෙන් තියෙන දෙයක්. බිගිනර් කෙනෙක්ට අනිවාර්යෙන් බිගිනර් කෙනෙක් වෙනවා නම් අනිවාර්යෙන් ඔයගොල්ලෝ සතියට වීඩියෝස් දෙකක් විතර අප්ලෝඩ් කරන්න ඕනි. මොකද මේක এডুকেෂන් channel එකක් උගන්වන එක තමයි කරන්නේ. ඉතින් එතකොට ඔයගලන්ට අනිවාර්යෙන් සතියට වීඩියෝස් දෙකක්වත් අප්ලෝඩ් කරන්න ඕනි. එතනදී ලොකු ප්‍රශ්නයක් එනවා. ඒ වගේම channel එක ගොඩක් රෑන්කින් බැහැලා ඒකට ගොඩක්ම අසතුටුයි. නමුත් අපිට ටික සක්සස් වෙන්න පුළුවන්. ටික දවසක් ඉක්මනින් වීඩියෝස් දැම්මහම ඉතින් ඔයගලන්ටත් කියන්නේ channel එකක් එහෙම තියෙනවා නම් අඩුම තරමේ සතියට වීඩියෝස් දෙකක් දාන්න. මගේ දුර්වලකමක් තමයි සතියට වීඩියෝස් දෙකක් දාන්න බැරි වෙන එක. ඉතින් මේ සතියේ මම වීඩියෝස් දෙකක් දාන්න ඉන්නවා. මේ ලේසර්ස් කිට් එක ගැන රිවිව් එකකුත් ඊළඟ වීඩියෝ එකෙන් මම ගේන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අද වීඩියෝ එක ඉවරයි. වීඩියෝ එකට කැමති නම් අනිවාර්යෙන් වීඩියෝ එකට ලයික් එකක් දාන්න. ඒ වගේම තමයි නොදන්න යාළුවෝ අතර අනිවාර්යෙන් වීඩියෝ එක ෂෙයා කරගන්න. ඔයගලන්ට තියෙන මේ වීඩියෝ එකේ දැකපු අඩුපාඩු මොනවා හරි තියෙනවා නම් ඒ වගේම ඔයගලන්ට තව දෙයක් වීඩියෝ එකට එකතු කරන්න ඕන නම් අනිවාර්යෙන් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් විදියට දාන්න. ඒ වගේම මගේ channel එකට ඔයාලා අලුත් නම් අනිවාර්යෙන් පල්ලා තියෙන රතු පාට subscribe button එක click කරලා මාත් එක්ක set වෙන්න. ඒ වගේම එහා පැත්තේ තියෙන bell icon එක click කරොත් තමයි මම දාන videos ඔයාලා ගන්නකට එසරින් ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපි තවත් දවසකින් හමු වෙන්න බලාපොරොත්තු වෙන්නේ. එතෙක් ඔබට සුබ දවසක්.